හායි ළමයි, ඔන්න ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක ඕඩර් එකක් පැක් කරගන්න තමයි මම මේ හදන්නේ. ඉතින් අපි බලමු මේ කස්ටමර් මොනවද ඕඩර් කරගෙන තියෙන්නේ කියලා. එයා අපෙන් අපි ගාව තියෙන ලස්සන බීඩ්ස් වර්ග, එතකොට චාම්ස්, ඒ වගේම ජුවලරි ෆයින්ඩින්ග්ස් ඕඩර් කරගෙන තියෙනවා. ඉතින් මේ ඔයාලට පෙන්නනවා වගේ එයා අපෙන් පබළු ඕඩර් කරගත්තා. ටූල් සෙට්, ඒ වගේම ඉලාස්ටික්, නන් ඉලාස්ටික් වගේ දේවල් ඕඩර් කරගෙන තියෙනවා. ඉතින් ඔයාලගේ ජුවලරි බිස්නස් එකට අවශ්‍ය කරන දේවලුත් අපි ගාව තියෙනවද කියලා බලන්නකෝ. ඔයාලට ඕඩර් එකක් දාගන්න ඕනේ නම් අපේ WhatsApp catalogue එක ඕගොල්ලන්ට අවශ්‍ය කරන දේවල් සිලෙක්ට් කරගෙන අපිට සෙන්ඩ් කරලා අපෙන් ඔයාලට ඕඩර් එක ප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ ගොඩාක් බීඩ්ස් වර්ග මැටීරියල් ගොඩක් එයා අපෙන් ඕඩර් කරගත්තා. අපෙන් ගොඩක් අය අහනවා ඕඩර් කරගන්න ආවට පස්සේ අපි උපරිමය අවමය කොච්චරක්ද ඕඩර් කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒක ඔයාලගේ කැමැත්ත. ඔයාලගේ කැමැත්ත පරිදි ඔයාලට කැමති කැමති ප්‍රමාණ වලින් මේ මැටීරියල් ඕඩර් කරන්න පුළුවන්. ලොකුම දේ තමයි අපි WhatsApp catalogue එකේ හැම අයිටම් එකකම හැම මැටීරියල් එකකම ප්‍රයිස් දාලා තියෙනවා. ඉතින් ඔයාලට ලේසියෙන්ම ඔයාගේ අතේ තියෙන මුදලට හරියන විදිහට ඔයාගේ බජට් එකට හරියන විදිහට ඔයාගේ ඕඩර් එක ඔයාට හදාගන්න පුළුවන්. ඉතින් අපි අන්තිමට එයාට මෙන්න මේ වගේ ලස්සන ගිෆ්ට් එකකුත් යවුවා. එහෙනම් බයි.